ඉතින් මේ සුබ දවස් සියලුම දෙනාට ඔයාලට රාගට තියෙන ගොඩක් වැදගත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක ගන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරන්න මතක ඇතුව. ඒ වගේම channel එක අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරලා පල්ලෙහා තියෙන බල subscribe button එක click කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මෙන්න මේ වගේ කොහොමද නොමිලේ 7GB data මේක අතරම anytime 7GB data ලබා ගන්න කියලා. ඉතින් මට වැටලා තියෙන මෙන්න මෙතන SMS එකක් ඇවිල්ලා තියෙනවා මට හම්බුණා කියලා data. Congratulations, you have received a bonus of free 7GB anytime data valid for 7 days කියලා මෙන්න මෙහෙම ඔයාලට පේනවා. ඉතින් SMS එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයාලා කොහොමද 7GB free data ගන්න කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් ඉතින් බලමු කොහොමද මේක ගන්න කියලා. ඉතින් මම මුලින්ම ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් ඇවිල්ලා ඇති රුපියල් 100ක් රීලෝඩ් කරොත් 7GB data හම්බ වෙනවා කියලා. ඉතින් මම මෙන්න මේ රුපියල් 100 රීලෝඩ් කළා තමයි මේ 7GB data අරගත්තේ. ඉතින් මම රුපියල් 100 රීලෝඩ් කළා 7GB data ගන්න. ඉතින් මේ රීලෝඩ් කරන රුපියල් 100න් මේ data ලැබෙන්නේ. ඔයාලට මේ 100 රීලෝඩ් කරාට පස්සේ මේක ආධාරයක් ඒ කියන්නේ මේක ඔයාලට මේ 100 කැපෙන්නේ නැහැ. මේ 100 හැමම තියලා තමයි ඔයාලට මේ 7GB free data හම්බෙන්නේ. ඉතින් ඔයාලට පේනවාද මෙන්න මෙතන 7GB free data හම්බුණා කියලා මැසේජ් එකක් ඇවිල්ලාම තියෙනවා. ඉතින් මේ විදිහට තමයි data ලබා ගන්නවා. රුපියල් 100ක් හරියටම රීලෝඩ් කරොත් ඔයාගේ හත් SIM එකට ඔයාලට මේ විදිහට data ලබා ගන්න පුළුවන්. ඉතින් එන්නේ විදිහට තමයි ඔයාලට data ලබා ගන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් නොදන්න දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න පල්ලා තියලා ඔයාලට subscribe button එක click කරොත් අපි දාන වීඩියෝ ඔයාලට notification එක කරා ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වීඩියෝ එකක් මම අහම වෙනකම් හැමෝටම සුබ දවසක්.